හෙල්ලෝ යාළුවනේ SL Technik YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මගේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Zoom meetings වලට අලුත් අප්ඩේට් එකක් ආවා. ඔයගොල්ලෝ දැක්ක ඇති Zoom meetings වලට අප්ඩේට් එකක් ආවා. ඉතින් මට හරියට දිනේ මතක නැහැ. අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Zoom අප්ඩේට් එක කරගන්න විදිය සහ මේකෙන් ආපු මේ Zoom meetings වලට ආපු features ගැන. ඉතින් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් මගේ නම ජනදේශන්. ඉතින් අපි බලමු මේ features මොකද කියලා. මේ setting. ඉතින් මේක ඔයාට ගොඩක් ලේසියෙන් මේක අප්ඩේට් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාට notification එකක් එනවා. මෙන්න මේ විදිහට මෙන්න මේ අප්ඩේට් එක කරලා තියෙන Zoom වල මෙන්න මේක අප්ඩේට් කරන්න කියලා. ඉතින් මේක ක්ලික් කරලා පස්සේ ඔයාලා පුළුවන් Zoom automatically අප්ඩේට් කරගන්න. ඉතින් අපි බලමු අර adventure features ටික meeting එකට යනවා. Zoom meeting එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන features මේ home feature එක නම් වෙනස් වෙලා නැහැ. ඒ වගේම chat එකට ගිහලා chat එකේ තියෙන විදිය වෙනස් වෙලා තියෙනවා. ඒ කියන්නේ settings අරම මේවා නම් ටිකක් වෙනස් වෙලා නැහැ වගේ තමයි මම පේන්නේ. මේ message save කරන එක එහෙනම් තියෙනවා settings එහෙම තමයි වෙනස් වෙලා තියෙන්නේ. ඊට පස්සේ meeting එකට නම් ඒක නම් මේ record ඒවා දාන්න පුළුවන් විදියට ඒගොල්ලෝ හදලා තියෙනවා. ඒකත් හොඳ feature එකක්. එහෙම contact එක නම් මම ලොකුවට මම දැක්කේ නෑ වෙනසක් තියෙනවා. app කියලා වෙනම feature එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකෙන් මේ discovery කියලා මේගොල්ලන්ට discover app add කරගන්න පුළුවන් කියලා මෙතන තියෙනවා. මේකත් හොඳ feature එකක් කියලා තමයි කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි බලමු meeting එකක් ලොග් වුණාට පස්සේ කොහොමද වෙනස් කරන්න කියලා. ඉතින් මම දැන් new meeting එකක් කරන් දෙනවාට. හරි. great cam වලින් මම දාන්න තියෙනවා දැන්. හරි. හරි. ඉතින් අපි බලමු මේකේ මොකද වෙනස් වෙලා තියෙන්නේ කියලා. හරි. ඉතින් ඔයාට පුළුවන් you are muted. ඉතින් ඔයාට පුළුවන් keyboard එකේ ඉතින් මේක නම් කලින් දැම්ම තිබ්බා. ඔයගොල්ලෝ දන්නේ නැද්ද මම ඒක Zoom short video එකකින් ඔයාලට අරන් යන්න බලාපොරොත්තු වෙනවා. මේ ඉක්මනට මේ වගේ ඒ කියන්නේ ක්ලාස් එකේදී mic on off කරන එක ඉක්මනට කරන්න පුළුවන් keyword ටිකක් කියන්නේ keys ටික මම අරන් එන්න. හරි. ඉතින් අපි මේක settings වලට ගිහලා බලුවොත් ඔයාලට වෙනවා ඇති. අර කලින් තිබ්බ settings තේරෙම ටික මෙතන බලා ගන්න පුළුවන් නේද? කැමරා එහෙම අර theme camera ඊට spruce filters add කරගන්න පුළුවන්. security වලත් ඒ විදිහමයි security එකමයි. participate එහෙමයි. තාත් මේක features එකක් කියලා තියෙනවා මේ දැන් ඔයා දාගත්ත ගේම් වගේ ෆොටෝ ප්‍රොෆයිල් පික්චර් එකක් දාගත්ත එතකොට ඔයාගේ නම පේන්නේ නැතුව යනවා ඔයාගේ මීටින් එකේ host නැත්නම් ඔය ටීචර්. ඉතින් මේකට සොලියුෂන් එකක් හැටියට මේගොල්ලෝ මෙතන ප්‍රොෆයිල් පික්චර් එක දාගත්ත වෙනුවට ඔයා ටෙක්ස්ට් කරපු නම මෙතනින් ඇඩ් වෙනවා. ඉතින් මේකට ඔයා කියන්නේ මොකරි මූන් ඒ වගේ දෙයක් ඇඩ් කරොත් ඒවා පෙන්වන්නේ ඒ නම විතරයි ඇඩ් කරන්නේ. මේගොල්ලෝ මේ ටෙක්ස්ට් විතර ඇඩ් කරන්න කියලා තමයි මේගොල්ලෝ security keys වලින් දාගෙන තියෙන්නේ. ඉතින් මෙතන chat එකේ නම් ඒක විතරමයි තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ දාලා පෙන්නනවා. ඊට පස්සේ screenshot ඒකමයි screenshot ඒකමයි වෙනස් කරන්න දෙයක් නැහැ. record එකේ එච්චර ලොකු වෙනසක් නැහැ. මේකේ මෙතන පොඩි additional එකක් ලා තියෙනවා. මෙන්න මේගොල්ලෝ මූණ ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මූණක් මෙතනින් දාන්න පුළුවන්. ඉතින් මේකත් ගොඩක් හොඳ දෙයක් තමයි. ඔයාට ඕනම සරුගේ මේ ෆුට්බෝල් එකක්, වොලිබෝල් එකක් එහෙම ඕනම එකක් ඇඩ් කරගන්න පුළුවන්. කියලා මේගොල්ලෝ ගොඩක් හොඳ මට්ටමේ දීලා තියෙනවා. ඉතින් ඔයාට ඕන තරම් මේකේ ඕන දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳයි මේ ෆීචර් එක. මේක මම හිතන්නේ ටිකක් වෙලා ගියට පස්සේ ඕෆ් වෙනවා මම හිතන්නේ. app වල මම අර කිව්වේ discovery app කියලා. මෙතන app එක මෙන්න මේ විදිහට add කරගන්න පුළුවන් වෙනවා. මේගොල්ලෝ app කරන ඒ කියන්නේ මම කලින් කිව්ව විදිහට app ටික add කරගන්න පුළුවන් හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් අපි මේකේ මේ view වලට ගියට පස්සේ වල speak gallery කියලා දෙකක් බලා ගන්න පුළුවන්.
ෆුල් ස්ක්‍රීන් ඔයගොල්ලෝ කලින් මේක දන්නවා ඇති. ඉතින් තව ඇඩ්ලා තියෙනවා ඇඩිෂනල් එකක් ඉමේජ් සර්ව් කියලා. ඉතින් අපි බලමු මේක ක්ලික් කරලා මේක වෙන්නේ ඔයාට ඉගෙන වගේ පාර්ටිසිපේට් ඕන තැනක් ඇඩ් කරගන්න පුළුවන් හැකියාවක් තියෙන මේක ගොඩක් හොඳ ෆීචර් එකක්. මොකද ඔයාගේ ඕන පාර්ටිසිපේට් මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න. දැන් මේ ෆීචර් එක දැන් ඔයාගේ දැන් පාර්ටිසිපේට් ඉන්නවා කියමු. පාර්ටිසිපේට් මේ ඩෙස් උඩ ලස්සනට තියන්න පුළුවන්. ඒතකොට කැමරා ඔන් කරාම එයා කැමරා ඔන් වෙනවා වගේ තමයි පේන්නේ. ඉතින් මේක ගොඩක් හොඳ එකක්. මේක ලෝඩින් කරනවා මේ සර්විස් එකනේ. ගොඩක් හොඳයි මේ. මම තමයි මෙතන හොස්ට් මමනේ. මම තාම කවුරුත් ඇඩ් කරගත්තේ නැහැ නේ. මම තමයි හොස්ට්. ඉතින් මෙතනින් වල පාර්ටිසිපේට් ලාම ලස්සනට මේක තියාගන්න පුළුවන්. මේක ගොඩක් හොඳ ෆීචර් එකක් තමයි මම හිතන්නේ. මේක මම හිතුවේ මේ ඉක්මනට ඒ කියලා දැන් ආව ඉක්මනට. දැන් මම මේක දැම්මට පස්සේ වටනවා මේ පාර්ටිසිපේට් මේ ඉන්න හොස්ට් කියලා කිව්වොත් මේ පාර්ටිසිපේට් ලා මේ දෙපැත්තෙන් ඇඩ් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම ස්ටාර්ට් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්න මේකේ පාර්ටිසිපේට් මෙතන ඔයාලට පුළුවන් මේ කවර් මෙතන හිටියා කියනකො පාර්ටිසිපේට් ලා ගොඩක් කටි ඔයාලට පුළුවන් මෙතනින් නම් වශයෙන් එයා ඇඩ් කරගන්න වගේ මම නිකන් ඔයගොල්ලන්ට හදලා පෙන්නුවේ. මම ඔටෝමැටිකලි දාලා මෙතන ස්ටාර්ට් බටන් එක ක්ලික් කරලා පස්සේ මට පේනවා ඉතින් මෙහෙම අපිට ඕන තැනකට යන්න පුළුවන් මේක. ගොඩක් හොඳ ෆීචර් එකක් මේක. මෙන්න මේ විදිහට අරගෙන හරි ඕන තැනකට යන්න පුළුවන්. ටිකක් හොඳ ෆීචර් එකක් තමයි මම හිතන්නේ මේක. මේක ඉමේජස් එක වෙනස් කරගන්න පුළුවන් ආයෙ පාරකට. ඒ කියන්නේ ළමයා දැන් Zoom class එකේ ඉන්න දැන් එකෙනෙක් නම් ඉන්නේ මේ ඉන්නේ host ඒ කියන්නේ teacher. මෙතන ඉන්න ළමයෙක් ඉන්නවා වාඩි කරවන්න. ගොඩක් හොඳ ෆීචර් එකක් මේගොල්ලෝ දීලා තියෙනවා මේකට. හරි. ඉතින් මෙන්න මේකේ ඊට පස්සේ මම ස්ටාර්ට් බටන් එක කැන්සල් කරනවා. දැන් මේකේ ස්පීකර් බටන් එක දාගන්නවා. ෆීචර්ස් ටික මම හිතන විදියට ටිකක් හොඳයි මේ ෆීචර්ස් ටික. මම පේන විදියට තව මොනවත් මේකේ ඇඩ් වෙලා නැහැ. තව එකක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් අපි මෙතන settings වලට ගියා පස්සේ මෙතන මේ ඔයගොල්ලන්ට right hand එක දාන්න ගියාට පස්සේ ඔයාලා පුළුවන් මේකේ back එකේ ගණන් කලින් තිබ්බා. මෙන්න කලින් තිබ්බා ඒක. මේක නේද mirror video මේක දාගන්න පුළුවන් විදියට. මෙතන මේ toucher update එක අයින් කරගන්න පුළුවන්. host ගාන ඒක කලින්ම තිබ්බ ටිකක්. මේ ස්පීකර්ස් ටික වෙනස් කරගන්න පුළුවන් එකක් තිබ්බා. මෙතන chat එකක් තිබ්බා. මෙතන zoom apps කියලා අර මම කලින්ම කිව්වේ discover apps add කරගන්න පුළුවන් කියලා. මේක මෙතන clear කරගන්න පුළුවන්. ඔන්න අලුත්ම ෆීචර් එකක්. ඉතින් මේක නම් ගොඩක් අලුත් ෆීචර් එකක්. මොකද මේක තිබ්බෙම නැහැ. මං හිතුවා මේකයි කියලා අනිවාර්යෙන්ම ආව මේක පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක කට් කරගන්න. ඉතින් මම ඔයාලට එක්සැම්පල් එකකට මම මගේ වීඩියෝ ඔන් කරලා පෙන්නන මේ ක්ලාස් එකේ මගේ කැමරාව මම හිතන වැඩ කරන්නේ නැහැ. ඔව් මම ඔයාලට පෙන්නන්න. ඒ කියන්නේ ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලූ වෙනවා. ඒ කියන්නේ මෙතන මේ ෆිල්ටර් එක ඇඩ් කරාම මෙතන මේකේ මේ ස්ක්‍රීන් එක ඇඩ් කරන්න පුළුවන්. ඒක නම් කලිනුත් තිබ්බ ඔයගලන්ට දැක්ක ඇති. මේක නම් කලිනුත් තිබ්බ ඒ ස්ක්‍රීන් ඇඩ් කරන එක මේ වීඩියෝස් එහෙම ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ අලුත් ෆීචර් එකක් තමයි මේ බ්ලූ කරන එක. ඉතින් මේක මම හිතනවා ගොඩක් හොඳයි කියලා. මොකද පාර්ටිසිපේට් ලට පිටිපස්සේ කවරේ කෙනෙක් කියන්නේ කැමරා ඔන් කරලා කවරේ කෙනෙක් ඇඩ් කරගන්න කවරේ ආවට පස්සේ එයාව පේනවා කැමරා ඔන් කරාම. ඉතින් මේකත් හොඳ ෆීචර් එකක්. ඉතින් ඕගොල්ලන්ට මේ zoom මෙන්න මේක ඒගොල්ලන් ඇඩ් වෙලා තියෙන අලුතින්. ඊට පස්සේ මේගොල්ලෝ මේ වීඩියෝ ෆිල්ටර්ස් ටිකක් දාලා තියෙනවා මේකේ. ටිකක් අර සත්තු දාලා තියෙනවා. මේක තිබ්බේ නෑ. ඔව් මෙන්න මේකත් දාලා තියෙනවා. ටිකක් හොඳයි ඒකත්. මේක තිබ්බද මන් දන්නේ නැහැ. ඔව් මට මතකයි මේක තිබ්බද. හරි මේක තිබෙත් නෑ. මේකත් කලින් ඇඩ් කරලා දෙනවා. මේ දස් ටික ඇඩ් කරලා මේකේ ඔයාලට ලොකේෂන් එක නම් කලින්ම ඔයගොල්ලෝ දන්නවා ඇති. මේකේ ඔයා දන්නවා ප්‍රොෆයිල් පික්චර් වෙනස් කරන්න. මේ CPU ගාන වෙනස් කරගන්න. මේ overall වෙන ගාන ටික කීබෝඩ් ෂෝට් ටික මේක ඇඩ් කරගන්න පුළුවන්. මෙතන ස්මෝල් දාගන්න. මම නම් හිතන්නේ මෙච්චරයි. මට මගේ හරින ටිකක් නම් මට මතක නැහැ හරියටම.
මං හිතන්නේ මෙන්න මෙච්චරයි උනේ. ඒ කියන්නේ මෙච්චරයි මේගොල්ලන් අප්ඩේට් එකට දීලා තියෙන්නේ. ගොඩක් හොඳ අප්ඩේට් එකක් තමයි මේගොල්ලන්. මං හිතන්නේ මේක තමයි දිගම අප්ඩේට් එක. ඒ කියන්නේ ලොකුවට මෙච්චරම අප්ඩේට් කරලා තිබ්බේ නෑ ගොඩක් ෆිල්ටර්ස්. ඒකයි මම මේක තෝරගන්න හිතුවේ. මේ ඉමර්සිව් කියන ෆීල්ඩ් එක තමයි ගොඩක්ම හොඳ මේ ෆීල්ඩ් එකට. මම හිතුවා මේක ඒ කියලා. මොකද Zoom meetings වල ඔය Zoom cloud trial එකක් දාලා තිබ්බම කරනවා කියලා. මං හිතුවා මේක ඒ කියලා. ඉතින් ඔන්න ඔය ටික විතරයි Zoom meetings වල ෆිල්ටර්ස් ගැන කරන්න තියන්නේ. ඉතින් මම දැන් කියන්නම් අප්ඩේට් එකක්. ඒ කියන්නේ අප්ඩේට් කරාට පස්සේ මෙන්න මේ ෆිල්ටර්ස් ටික තමයි ඔයාලට හම්බෙන්නේ. මම හිතන්නේ ඔයාලට දැනටමත් මේක අප්ඩේට් වෙලා ඇති ඔටෝමැටිකලිම. ඉතින් ඔන්න ඔය ටික තමයි ෆිල්ටර්ස් වල කියන්න තියෙන්නේ මේ Zoom class Zoom meetings වල. හරි ඉතින් යාළුවනේ, ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද Zoom ඔයා මෙච්චර කල් පාවිච්චි කරපු Zoom වල ළඟදී අප්ඩේට් එකක් ආවා. ඉතින් මේ අප්ඩේට් එකෙන් පස්සේ ගොඩක් ෆිල්ටර්ස් ඇඩ් වුණා. ඉතින් මම අද කතා කරේ කොහොමද මේ ෆිල්ටර්ස් පාවිච්චි කරන්නේ මේ වුණ ෆිල්ටර්ස් ගැන. ඉතින් තාමත් මගේ YouTube channel එක subscribe කරේ නැත්නම් අනිවාර්යයෙන්ම මෙතන subscribe button එක click කරන්න. ඊට යාවෙ තියෙන notification bell icon එක අනිවාර්යයෙන්ම click කරන්න. අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාලට හොඳයි කියලා හිතනවා නම් මේක share කරන්න.